උතුරු බෙංගාලවක මුහුදු ප්‍රදේශයේ ආශ්‍රිත වායුගෝලයේ මෙවරට අඩුපින තත්ත්වයක් වර්ධනය වෙමින් පවතිනවා. මේ නිසා විශේෂයෙන් දිවයිනේ නිර්තති කොටසේ වැසි තත්ත්වයේ තරමක වැඩිවීමක් අද සහ ඉදිරි දින කීපයේ බලාපොරොත්තු වීමේ හැකියාව තියෙනවා. මේ වස්නාහිර සබරගමුවගේ පළාත් සහය වගේම පුත්තලම ගාල්ල මාතර දිස්ත්‍රික්කවල තම ස්ථාන පිළිබිඳ 50ක වූ තදවැසි අපේක්ෂා කිරීමේ හැකියාව අද දිනේදී පවතිනවා. ඒ වගේම දිවයින වටා මුහුදු ප්‍රදේශවල තත්ත්වය ගත්තොත් විශේෂයෙන් මේ උතුරු බෙංගාලවක මුහුදු ප්‍රදේශයේ ආශ්‍රිත වායුගෝලයේ වර්ධනය වෙමින් පවතින අඩුපින තත්ත්වයේ හේතුවෙන් ඒ මුහුදු ප්‍රදේශවල තද සුළං පවතින සාමාන්‍ය පැටිකලකට 60-70 දක්වා වන සුළං වැඩිවීමේ හැකියාව තියෙන වගේම තදවැසි අපේක්ෂා කරන්න පුළුවන්. මේ නිසා විශේෂයෙන් බහුදින දීවර යාත්‍රා විශේෂයෙන් උතුරු බෙංගාලවක මුහුදු ප්‍රදේශවල දීවර සහ නාවික කටයුතු වලින් වළකින්න කියන එක දැනුම් දෙන්න කැමති. දැනටත් ඔබ ඒ මුහුදු ප්‍රදේශයේ දීවර සහ නාවික කටයුතු වල යෙදෙනවා නම් ආරක්ෂිත ස්ථාන කරා ගමන් කරන්න කියන ඉල්ලීම අපි කරනවා.